ඔයා දන්නවද ෆේක් SMS එකකින් ඔයාගේ බැංක් එකේ ඩීටේල්ස් හොරකම් කරන්න පුළුවන්? ඔයාගේ ෆෝන් එකට SMS ඇවිල්ලා ඇති. ඔයාගේ බැංක් එකේ ඇකවුන්ට් එක අප්ඩේට් කරන්න, එහෙමත් නැත්නම් ඔයාගේ පාස්වර්ඩ් අප්ඩේට් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ඇකවුන්ට් එක මේ වගේ බ්ලොක් වෙලා තියෙනවා. මෙන්න මේක අප්ඩේට් කරන්න, මෙන්න මේ ලින්ක් එකට ගිහිල්ලා මෙන්න මේ දේවල් කරන්න කියලා ඔයාට මෙන්න මේ වගේ ටෙක්ස්ට් මැසේජස් ගොඩක් ෆෝන් එකට ඇවිල්ලා ඇති. මෙන්න මේ ඔයාගේ ඇකවුන්ට් එකට ආපු මෙන්න මේ ෆේක් SMS වල තියෙන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඔරිජිනල් බැංක් ඇකවුන්ට් එකේ තියෙන ඉන්ෆර්මේෂන් ෆිල් කරන්න වගේම තියෙන ඔරිජිනල් විදිහටම තියෙන ෆේක් සයිට් එකක් ඔයාට ඕපන් වෙනවා. මෙන්න මේ සයිට් එකට ගියාට පස්සේ ඔයාට ඔයාගේ පර්සනල් ඩේටා ඔක්කොම ඔයා මේකට ෆිල් කරලා එන්ටර් කරපුවම ගමන් ස්කැමර්ස්ලගේ ඩේටාබේස් වලට ඔයා මේ එන්ටර් කරපු ඩීටේල්ස් ටික මෙන්න මේ විදිහට එයාලගේ ඩේටාබේස් වලට මෙන්න මේ විදිහට යනවා. එතකොට එයාලට පුළුවන් ඔයාගේ ඇකවුන්ට් එකේ ෆුල් ඇක්සස් එයාලට ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ ෆේක් SMS එකක් අඳුනගන්නේ කියලා. ඊට කලින් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න පුළුවන්. ෆෝන් එකේ SMS වලට එනවා මෙන්න මේ ෆේක් SMS. මේවා එන්නේ අනිවාර්යෙන් බැංක් වල එක එක ෂෝට් නේම් වලින් තමයි මෙන්න මේ SMS එක එන්නේ. මෙන්න මේ SMS එකේ තියෙන link එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ඩොමේන් නේම්. මෙන්න මේ විදිහට එක එක විවිධ නම් වලින් මේ තියෙන ඩොමේන් නේම් එන්නේ අනිවාර්යෙන් ෆේක් ස්කැමර්ස් ලගේ මේ ෆේක් සයිට් වල ඩොමේන් නේම් තමයි. එතකොට ඔරිජිනල් බැංක් ඇකවුන්ට් වල ඩොමේන් නේම් මෙන්න මේ විදිහට තියෙනවා.